සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවා හැම දෙනාම. ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්න අපේ SM Tech YouTube channel එකට කතා අලුත් වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන් කොහොමද මෙන්න මේ වගේ ලස්සන සිනමැටික් වීඩියෝ ගන්නෙ කියලා. ඉතින් මේකට ඔයාට iPhone එකක් අවශ්‍ය වෙන්නේ නෑ. අතේ තියෙන ෆෝන් එකෙන් මේ වගේ ලස්සනට වීඩියෝ ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක කලින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න අපි මේ වගේ වීඩියෝ එකක් දාපුවම ළඟටම ගෙන්නව ගන්න. ඉතින් ඔයාගේ ෆෝන් එක Android phone එක මේ විදිහට Play Store එකට ගිහිල්ලා search bar එකේ search කරගන්න protect කියලා. මම මේ විදිහට protect කියලා search කරගන්නවා. ඉතින් මේ විදිහට search කරනකොට දැන් මෙතනින් බලා ගන්න පුළුවන් protect කියලා ඇවිල්ලා තියෙනවා පළවෙනියට. මම ඒක උඩ ටච් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් ඒ ඇප් එකත් මෙතන උඩම පෙන්නනවා ඉස්සෙල්ලම. ඉතින් ඔයා මේක ඉන්ස්ටෝල් කරගන්න ඕන ඔයාගේ ෆෝන් එකට. ඉතින් මං කලින් ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන මගේ අප්ඩේට් එකකුත් ඇවිල්ලා තියෙනවා ඇප් එකට. ඉතින් ඔයා ඉන්ස්ටෝල් කරගෙන ඇප් එක ඕපන් කරගන්න. ඉතින් මේ ඇප් එකට වැඩිපුර ඩේටා ප්‍රමාණයක් යන්නේ නැහැ. මේ විදිහට පහළ බලන් ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන පෙන්නනවා. ඔයාට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන යන්න MB 13ක් වගේ පොඩි ඩේටා ප්‍රමාණයක්. ඒ වගේම මේක 1 million download තියෙනවාට මෙතන පෙන්නනවා ඇති. ඉතින් මේ විදිහට ඔන්න එක ඇප් එක ඕපන් කරගන්න ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ යන්නේ මේ විදිහට තමයි අර view එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේ වගේ ලස්සනට ඔයාගේ ෆෝන් එකේ සිනමැටික් වීඩියෝ ගන්න පුළුවන්. අර බලන්න පුළුවන් මේ කැමරා එකේ ක්වොලිටි එක. ඒ වගේම අර බලන්න පුළුවන් බැක්ග්‍රවුන්ඩ් එකේ කලර් view එක ඔයාලට පේනවා ඇති. ඉතින් මෙච්චර පොඩි MB ගානකට මේ වගේ ඇප් එකකින් මෙච්චර දෙයක් ගන්න පුළුවන් කියන්නේ ඒක ගොඩක් අපිට වාසි. මොකද අපේ ෆෝන් එකේ තියෙන කැමරා එකට වඩා මේකේ ක්වොලිටි එකට වීඩියෝ අරගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලට ෆොටෝස් කැප්චර් කරන්න බෑ. ඉතින් ඒ ෆොටෝස් වගේ දේවල් ගන්නවා නම් ඔයා මේකට ගෙවීමක් සිදු කරන්න ඕන. ඒ කාඩ් එක ඇඩ් කරලා කාඩ් පේමන්ට් වලින් සබ්ස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. ඔයා ඒක දාගන්න ඕන පොඩි ගෙවීමක් කරලා. ඉතින් මේක විදිහට ඔයාට වීඩියෝස් ගන්න පුළුවන්. ෆ්‍රී වර්ෂන් එකේ වීඩියෝස් මේ වගේ ලස්සන ක්වොලිටි එකට ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාට කිසිම ගෙවීමක් සිදු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ තියෙන්නේ මම මේ ඇප් එක හරහා අරගෙන ආපු ලස්සනම ලස්සන ග්‍රැෆික් තියෙන වීඩියෝ ක්ලිප් ටිකක්. ඉතින් ඔය පේනවා ඇති iPhone වල වගේ නොවුනත් ඒ වගේ ලස්සන ග්‍රැෆික් එකක් මේ කැමරා ඇප් එක හරහා අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒ ෆෝන් එකේ තියෙන ක්වොලිටි එකට වඩා මං අර කලින් කිව්වා වගේ ලස්සනට වීඩියෝ කරන්න පුළුවන් මේ ඇප් එක හරහා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන ක්වොලිටි එක, ස්මූත් ගතිය. ඉතින් අනිවාර්යෙන් ඔයා ඩවුන්ලෝඩ් කරගන්න මේ ඇප් එක. මම දාලා තියන්නම් පළවෙනි කමෙන්ට් එකෙත් පින් කරලා තියන්නම් මේක ලින්ක් එක. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම මේක ලින්ක් එක දාලා තියන්නම්. ඔයා එතනින් ගිහිලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම ඔයාලට තවත් වීඩියෝ ක්ලිප් එකක් පෙන්නන්නම් මේ ඇප් එක හරහා අරගනිපු. ඉතින් ඔයාලට පේනවා තියාලනේ මෙන්න මේ වීඩියෝ එකෙත් ලස්සනට බැක්ග්‍රවුන්ඩ් එක එහෙම හොඳ ස්මූත් ගතියක් ලැබිලා තියෙනවා. ඉතින් මේ ඇප් එක මේ වගේ වීඩියෝ ගන්න දේවල් වලට යූස් කරන සුපිරිම ඇප් එකක් තමයි. ඉතින් වැඩිපුර ඩේටා යූස් වෙන්නේ නෑ. MB 13ක් වගේ පොඩි ඩේටා ප්‍රමාණයක් තමයි මේකට යන්නේ ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් අනිවාර්යෙන් ඔයාටත් ලස්සනට මේ වගේ සිනමැටික් වීඩියෝ ලබා ගන්න මේ ඇප් එක දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න Play Store එකට ගිහිල්ලා Android phone එක ගන්න. ඉතින් අදට වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා ඒකට පහළින් කමෙන්ට් එකක් විදිහට දාගෙන අමතක කරන්න එපා. ඒ වගේම ගැටලු සම්බන්ධ දේවල් තියෙනවා නම් ඒකත් පහළින් කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න. ඉතින් සුබ දවසක්.